බොහෝ දෙනෙකුගේ දැඩි විශ්වාසයක් තිබෙනවා අපි මේ ජීවත් වෙන්නේ වර්තමානයේ කියලා. අපේ ඇස් ඉදිරිපිට සිදුවන මේ සිදුවීම් මේ මොහොතේම අපි දකිනවා කියලා තමයි බොහෝ දෙනෙක් සිතන්නේ. ඒතර අද දවසේ අපි මේ කතා කරන්න උත්සාහ කරන්නේ ඔබ මේ දකින්නේ සැබෑ වර්තමානය නොවේ. ඔබ දකින්නේ ඔබේ මොළය ඇතුලේ නිර්මාණය වූ තප්පර භාගයක් පමණ පරණ අතීතයක්. නවීන ස්නායු විද්‍යාවෙහි පැහැදිලි කරන ආකාරයට මුලින්ම ආලෝකය රූපයේ වැදිලා ඔබේ ඇසට එන්න ඕන. ඊට පස්සේ ඇසේ තියෙන දෘෂ්ටි විතානය මගින් ඒ ආලෝකය විද්‍යුත් රසායනික සංඥා බවට පත් කරගන්න ඕන. දැන් ඊළඟට ඒ සංඥා ස්නායු දිගේ මොළයේ පිටුපස තියෙන විෂුවල් කෝටෙක්ස් එකට ගමන් කිරීමට අවශ්‍යයි. ඊට පස්සේ තමයි වැඩේ පටන් ගන්නෙ. මොළය මේ දත්ත ටික ඔක්කොම එකතු කරලා තේරුම් අරගෙන මේ ඉන්නේ දැන් මම කියලා උදාහරණයකට ගත්තොත් එහෙම මේ ඉන්නේ හාමුදුරුවෝ. මේ රූපය අපි සකස් කර ගන්න ඕන. විද්‍යාඥයින් හොයාගෙන තියෙනවා මේ සම්පූර්ණ ක්‍රියාවලියටම දල වශයෙන් මිලි තප්පර 300ත් 500ත් අතර කාලයක් ගත වෙනවායි කියලා. මේක ඔබ හිතන්න හරියට අකුණක් ගහලා ටික වෙලාවකට පස්සේ තමයි අපිට ගොරවන සද්ද ඇහෙන්නේ. ඒක නිසා සරලවම කිව්වොත් ඔබ මාව දකින්නේ මම අතපය හොලවලා ඒ ක්‍රියාව කරලා ඉවරුණාට පස්සේ. ඒක නිසා අපිට එන්න පුළුවන් නිගමනය තමයි ඔබ කවදාවත් වර්තමානය දකින්නේ නැහැ කියන එක. දැකලත් නැහැ, දකින්නෙත් නැත. ඇයි ඔබ මේ සෑම තප්පරයකම ජීවත් වෙන්නේ තප්පර භාගයක් පරණ අතීතයේ. ඒ කියන්නේ ඔබ මේ දකින්න ලෝකය ලයිව් ටෙලිකාස්ට් එකක් නෙවෙයි, ඩිලේයිඩ් ටෙලිකාස්ට් එකක්. එතකොට කෙනෙක්ට හිතන්න පුළුවන් ඒ කියන්නේ මේ අපේ ඇහැ හරියට කැමරාවක් වගේ නේද කියලා. කැමරාවෙනුත් වෙන්නේ ඔකම නේද කියලා. ඒක සම්පූර්ණ වැරදි. මොකද ඔබ බලන්න කැමරාවක් අරගෙන කැමරාව කරන්නේ තමන්ගේ ඉස්සරහා තියෙන දේ තියෙන විදියටම කාචයෙන් ඇතුළට ගන්න එක. ඇතුළට අරන් පික්සල් බවට පත් කරන එක තමයි සිද්ධ කරන්නේ. කැමරාවට එතකොට මතකයක් නැහැ, කැමරාවට කැමැත්තක් නැහැ. ඒක දන්නේ දත්ත රෙකෝඩ් කරන්න පමණයි. නමුත් මිනිස් මොළය කියන්නේ කැමරාවක් නෙවෙයි. ඒ මොළය කරන්නේ දත්ත ඇසෙන් එන්නත් කලින් ඊට අදාළ රූපය මවා පෙන්වන එක. මොකද දත්තයක් එන්න තප්පර භාගයක් පහුවනවා නම් ඊට කලින් අපි හඳුනා ගැනීම සිදුවනවා නම් ඒ සිදුවීම තමයි සිද්ධ වෙන්නේ. මොළය කරන්නේ මොකද්ද? මතකය පාවිච්චි කරලා අර පරක්කු වෙන හිඩස පිරවීම සඳහා ටක් ගාලා අන්වර්ථ රූපයක් එතනට පතිත කරවීම තමයි සිද්ධ කරන්නේ. ඒ අනුව නැවතත් කියනවා ඔබ දකින්නේ ඔබට පෙනෙන දේ නෙවෙයි. ඔබ දකින්නේ ඔබේ මොළය විසින් දකින්න බලාපොරොත්තු වන දේ. දැන් මේ අපි කතා කරපු විද්‍යාත්මක කතාව භාගතුන් වහන්සේගේ පරම ගාම්භීර ධර්මයත් එක්ක අපි පොඩ්ඩක් ගලපලා බැලුවොත් එහෙම පළවෙනි කාරණය ලෙස අපි රූපයේ ආයුෂ සහ චිත්ත වීතිය අනුව ගලපා බැලිය යුතුයි. අභිධර්මයට අනුව සිතක් පවතින කාලය ඇතුළත නාම සිත් 17ක් ඉපදිලා නැති වෙලා යනවා. ඒ කියන්නේ චක්කු විඥාණය දැකීම කියන සිත ඉපදෙනකොට අර රූපය ඉපදිලා මේ වන වෙලත් පරණ වෙලා ඉවරයි. භාගතුන් වහන්සේ දේශනා කළේ රූපය කියන්නේ පෙන පිඩක්. පෙන පින්ඩූපමං රූපං. අපි මේ ගැන කලින් දේශනාවේ කතා කරා. එතකොට අපි මේ දකින්නේ සැබෑවක් නෙවෙයි, මැවෙන බින්දෙන මායාවක්. ඊළඟට දෙවනි කාරණේ හැටියට ප ဋ ාණෙහි පුරේජාත ප්‍රත්‍යාශ්‍රයෙන් අපි තේරුම් ගැනීමට උත්සාහ කරනවා නම් සරලවම කිව්වොත් යමක් දකින්න නම් ඒ කියන්නේ චක්කු විඥාණය ඊට කලින් ඇසත් රූපයත් හටගෙන තිබිය යුතුය. චක්කායතනං චක්කු විඥාන ධාතුයා තං සම්පයුත්තකානංච ධම්මානං පුරේජාත ප්‍රත්‍යේන ප්‍රත්‍යයෝ. මේක කියන්නේ මොකද්ද? සිත උපදිනකොටම ඒකට අරමුණ වෙන දේ රූපය උපදින්න සිතට කලින්. ඉතින් සිතට දැනගන්න ලැබෙන්නේම පරණ වූ දෙයක් පමණයි. ඊළඟට තුන්වෙනි කාරණය ලෙස අපි බැලීමට මේක විසඳා ගැනීමට අනන්තර ප්‍රත්‍ය සහ ඝන සංඥාව කියන එක ගමු. එතකොට අපිට මේ ලෝකේ එක යායට පෙනෙන්නේ, එක යායට ගලාගෙන යන ආකාරයට පෙනෙන අපි රැවටිලා ඉන්න හේතුව තමයි මේ අපේ හිතේ වේගය. මේක තමයි සන්තති ඝණය කියලා කියන්නේ. අර විද්‍යාව සඳහන් කරේ ලැග් එක වහගන්න තමයි මේ සන්තතිය ක්‍රියාත්මක වන්නේ. ඒ කියන්නේ දත්තයක් පෙනෙන්න කලින් හඳුනා ගැනීම නිසා මැදදි හිඩස පිරවීමට තමයි මේ සන්තතිය ක්‍රියාත්මක වීම සිදු කරන්නේ. අපි හිතනවා අපේ මේ S2 ජනේල දෙයක් වගේ මේ රූපය හඳුනා ගැනීම සිදු කරනවා කියලා, රූපය දිහා බලාගෙන රූපය හැදෙනවා කියලා. නමුත් ඒ ජනේල දෙක ලෝකයේ දිහාද බලන් ඉන්නේ නැත. ඒ ජනේල දෙක බලන් ඉන්නේ අභ්‍යන්තරය දිහා.
අපේ මොළය තමයි මේ අනදෙන නිලධාරිය අනදෙන මධ්‍යස්ථානයේ මේ සමස්ත මුලාවටම. නිකමට හිතන්න අපේ මොළය පිහිටලා තියෙන තැන ගැන. මොළය තියෙන ඊටාම ඝනකම ඇට කැබැල්ලක් ඇතුලේ. කපාලයක් ඇතුලේ. මේ කපාලය ඇතුළට ආලෝකය කිසිදාක යන්නේ නැත ඔළුව කපලා බලන ඔපරේෂන් එකක් කරලා බලන කෙනෙක්ගේ හැරෙන්න. ඒ වෙලාවේදී පුද්ගලයා unconsciously ඉන්න නිසා ඒක නිසා ඒකත් අපිට මෙතනට ගලපීමට නොහැකි. එතකොට මොළය පිහිටා තිබෙන තැන තිබෙන්නේ සම්පූර්ණ ඝන අන්ධකාරයක්. මොළයට ඇස් තියෙනවා කියලා කියන්නේ නැහැනේ. මොළයට එළියට බහලා බලන්නත් බෑ. එහෙනම් මේ අඳුරු කුටිය ඇතුලේ තනියම සිටින මොළය කොහොමද මේ තරම් වර්ණවත් ලෝකයක් මවල අපට පෙන්වන්නේ? ඇත්තම වෙන දේ ඇසට ආලෝකය වැදුනම ඇස විසින් ඒ ආලෝකය විද්‍යුත් සංඥා බවට පත් කර ගන්නවා කියලා අපි කතා කරා. අර මෝස් කෝඩ් ගැන මම පැහැදිලි කරේ. මෝස් කෝඩ් පණිවිඩයක් වගේ අභ්‍යන්තරයට ඒ පිළිබඳ දත්තයන් ප්‍රමාණයක් ලබා දීම සිදු වෙනවා. රූපයන් නෙවෙයි ලබා දෙන්නේ දත්තයන් ප්‍රමාණයක්. එතකොට ඒ විද්‍යුත් ධාරාව ස්නායු දිගේ අර ඝන අඳුරු කුටියට රැඟල යනවා. මොළය කරන්නේ මොකද්ද? අර කරුවලේ ඉඳගෙනම මේ එන විදුලි පණිවිඩ ටික කියවන එක විතරයි කරන්නේ. ඒකට රූපයක් පේන්නේ නැහැ. ඒකට පේන්නේ නිකන් ඒ සංඥා ටික පමණ විතර ක්‍රියාත්මක කරන්නේ. විද්‍යාවට අනුව මොළය හඳුන්වා දෙන්නේ active prediction machine කියලා. ක්‍රියාශීලී අනාවැකි යන්ත්‍රයක් කියලා. ඒ සාමාන්‍යයෙන් අපි හිතන්නේ ඇසෙන් දකින දේ මොළයට යනවා. නමුත් නවීන විද්‍යාවේදී predictive coding theory කියලා එකක් තියරියක් තිබෙනවා. ඒක කියන්නේ මොළය වැඩ කරන්නේ ඇසෙන් එන දත්ත එන්නත් කලින් අතීත මතක ගබඩාවෙන් අපි කියන්නේ ධර්මයේ සංඥාව අවුස්සලා බලලා දැන් වෙලාව කීයද? මම ඉන්නේ කොහේද? ඉස්සරහා ඉන්නේ කවුද? ඒ වගේම මොළය විසින් කලින්ම තීරණය කරනවා දැන් මට පෙනෙන්න ඕන මේ විදියට. මෙන්න මේ රූපය. අර අඳුරු කුටිය ඇතුළේ ඉඳගෙන මොළය විසින්ම රූපයක් මවා ගන්නවා. ඇසෙන් කරන්නේ මාගත්තු රූපය පොඩ්ඩක් හරිද වැරදිද කියලා පොඩ්ඩක් චෙක් කරන එක විතරයි. මේක තේරුම් ගැනීම සඳහා මම උදාහරණයක් වශයෙන් කියන්නම්. අපි හැමෝම Google පාවිච්චි කරනවානේ. Google search engine එක. එතකොට මේ Google එකේ යම් දෙයක් හොයන්න ඔබ ටයිප් කරන්න ආරම්භ වෙච්ච ගාම අපි හිතමු නිකන් බණ කියලා ටයිප් කරනවා කියලා BANA කියලා නිකන් ටයිප් කරනකොටම සර්ච් බාර් එක ගාම පහළ තියෙන්නේ. එතන වැටෙනවා බණ දේශනා, බණ කතා, බණ පිරිත්. ලයිස්තුවක් වෙනවා. නමුත් ඔබ තාම BAN හරිය විතරයි ගහලා තියෙන්නේ. ටයිප් කරලා තියෙන්නේ. නමුත් Google එකෙන් කලින්ම දන්නවා ඔබ මේ හොයපු දත්තත් එක්ක මෙන්න මේක තමයි හොයන්න යන්නේ කියලා. අන්න ඒ වගේ තමයි ඔබේ ඇස ඇරලා බලනකොටම රූපය පෙනෙන්නත් කලින් ඔබේ මොළය විසින් ඔටෝ කම්ප්ලීට් කරනවා මේ එන්නේ මගේ යාළුවා. ඒ පුද්ගලයා සතුටින් එන්නේ. අද පොඩක් ප්‍රියමනාප පෙනුමක් තිබෙන්නේ. මොළය විසින්ම මොකද කරන්නේ? කලින්ම රූපය නිර්මාණය කරලා ඉවරයි. දැන් මේ කතාව තවත් ගැඹුරට අරගෙන යන්න ඕන නම් අද ලෝකයේ අලුත්ම තාක්ෂණය වෙලා තියෙන්නේ AI නේ. කොහේ බැලුවත් AI තියෙන්නේ. එතකොට අපි හිතමු මේ ChatGPT එක උදාහරණයකට අරගෙන අපේ මේ මොළය කියන්නේ ජීව විද්‍යාත්මක GPT එකක්. බයොලොජිකල් GPT එකක්. නිකමට හිතන්න කොහොමද මේ AI එක වැඩ කරන්නේ කියලා. AI එක පුහුණු කරලා තියෙන්නේ මොනවටද? අතීත දත්ත අරගෙන කෝටි ප්‍රකෝටි ගාණක් අපි ප්‍රශ්නයක් යොමු කළ හැටියෙම අලුතෙන් හිතන්නේ නැහැ. අර පරණ දත්ත ගබඩාව පියරලා ඉවරලා උත්තරය නිවැරදිමයි කියලා හිතන්න පුළුවන් උත්තරය ලබා දෙනවා. ඒක නිවැරදිම උත්තරය නෙවෙයි. නමුත් අපිට ප්‍රමාණවත් ඒක. අපේ මොළය කරන්නේත් අන්න ඒ වැඩේ ඒ විදියටමයි. අපේ මොළය කියන මේ නියුරල් නෙට්වර්ක් එක පුහුණු කරලා තියෙන්නෙම මේ අනවරාග්‍ර සංසාරය පුරාවටම අපි එකතු කරපු දත්ත වලින් අපි මේකට කියනවා සංස්කාර කියලා. ඇසට රූපයක් ගැටෙනකොටම මොළය තීරණය කළ ඉවරයි. අර පරණ සංස්කාර කියන දත්ත පාවිච්චි කරලා ගබඩාව පීරලා ඊළඟට වෙන්නේ යන්නේ මොකද්ද කියලා යථාර්ථයක් නිර්මාණය කරලා ඉවරයි. එතකොට ක්වොන්ටම් භෞතික විද්‍යාවත් එක්ක මේක ඉතාම 99% විතර නිවැරදිව ගැලපෙන සිද්ධියක්. අපි හිතන් ඉන්නේ කාලය කියන්නේ අතීතයේ ඉඳන් අනාගතයට ගලාගෙන යන එකක් කියලානේ. නමුත් ක්වොන්ටම් මට්ටමේදී කාලය වැඩ කරන්නේ ඊට සම්පූර්ණ වෙනස් ආකාරයකට. විද්‍යාඥයන් පරීක්ෂණ මගින් ඔප්පු කරලා තියෙනවා ලිපෙට් එක්ස්පෙරිමන්ට් කියලා එකක්. ඒගොල්ලෝ හොයාගත්තේ මොකද්ද? අපි යම් තීරණයක් ගන්නවා කියලා අපේ හිතට දැනෙන්නේ තප්පර ගණනාවකට කලින්ය. අපේ මොළය විසින් ඒ තීරණය අරගෙන ඉවරයි. අපි තීරණයක් ගන්නවා කියලා අපිට ප්‍රකට වෙනකොට තීරණය අරගෙන ඉවරයි.
අපි හිතන් ඉන්නවනේ මගේ නිදහස කැමැත්ත අපි ෆ්‍රී විල් එකක් ගැන අපි කතා කරනවනේ. ඇත්තටම මෙහෙම ෆ්‍රී විල් එකක් කොහොයවත් නැත. තිබිලත් නැහැ තියෙන්නෙත් නැහැ කවදාවත්. අපි તો මොකක් හරි හේතුවකට අපිට අත උස්සන්න ඕන. අපි හිතනවා කවුරු හරි අත උස්සන්නේ කිව්වම නම කියවලා අපි ඉස්කෝලේ යන කාලේ රිපෝට් එක සයින් කරන රිපෝට් එක නෙමෙයි මේ රෙජිස්ටර් එක මාක් කරනකොට නම කිව්වම අත උස්සන්න. ඇත්තටම මම මේ අත උස්සන්න තීරණය කළා කියලා අපි හිතන්නේ. නමුත් ඇත්තටම උනේ ඔබේ අතීත පුරුදු සහ දත්ත අනුව මොළය විසින් අත උස්සන්න තීරණය කරලා ඉවරයි ඊට සෑහෙන වෙලාවකට කලින්. ඔබ කලේ ඒ තීරණය මම ගත් එකක් කියලා අර මේ account එකට දා ගැනීම පමණයි. හරියට AI එකක් ප්‍රෝග්‍රෑම් කරපු විදියට උත්තරේ ලබා දෙනවා වගේම අපිත් මේ පරණ කර්ම සහ සංස්කාර වලට අනුව රන් වීම තමයි හැමදාම කරේ. නමුත් මිනිසාට දුක තිබෙනවා. අර මොළය විසින් කරන අනාවැකිය දිහා බලාගෙන සිටනවාට ඔබෙන් අපි මොකද්ද කරන්නේ? මැද්දට පැනලා ඒක අයිති කරගන්න එක. එතකොට මේ සිතුවිල්ල මගේ, මේ කේන්තිය මගේ, මේ රූපය මගේ, මේ රාගය මගේ, මේ ද්වේෂය මගේ කියලා අර ස්වභාවික වන ප්‍රොසෙස් එකට අපි අයිතිවාසිකම් කියලා ඉවරයි. අන්න එතන තමයි අපේ වැරද්ද. AI එකක සිස්ටම් එක රන් වෙනවා වගේම අපේ නාම රූප ක්‍රියාවලියත් ඉබේම සිද්ධ වෙන සිද්ධියක්. දුක හටගන්නේ ඒ ක්‍රියාවලියට අපි ආත්මවාදයෙන් බැඳෙන්න ගියන් පස්සේ. ආත්මීයත්වයෙන්. එතකොට අපිට මොකද්ද මේකට තියෙන විසඳුම? එකම විසඳුමයි තියෙන්නේ, ඒක තමයි නිවන. නිවන කියන්නේ මොළය වැඩ කරන එක නතර කරන එක නෙමෙයි. නිවන කියන්නේ මේ ක්‍රියාත්මක වන යන්ත්‍රයෙන් මම කියන කෑල්ල චිප් එක මම කියන ෆියුස් එක අයින් කළා දාන එක. භාගතුන් වහන්සේ දේශනා කළේ දුක්ඛමේ වෙහින දුක්ඛිතෝ. ඒ කියන්නේ දුකක් ඇත නමුත් දුක් විඳින්නෙක් නැත කියන එක. හරියට අයිතිකරුවෙක් නැතුව වැඩ කරන AI සිස්ටම් එකක් වගේම. රහතන් වහන්සේගේ සිතක් ක්‍රියාත්මක වෙනවනේ. අනාවැකි පළ වෙනවා. හැබැයි උන්වහන්සේ කිසිම දෙයකට මගේ කියලා බැඳෙන්නේ නැත. එහෙම නැත්නම් අපි කියන්නේ අයිතිකරුවෙක් නැති ක්‍රියාවලිය. අපි යන්නේ ඒ තත්ත්වයටපත් වුණ දාට පමණයි මේ සංසාර ගමන නතර කිරීමට හැකියාවක් තියෙන්නේ. සරලවම කියනවා නම් ඇත්තටම වෙන්නේ මෙන්න මේකයි. අපි දකින්නේ එළියේ තියෙන ලෝකය නෙවෙයි. අපි දකින්නේ අපේ මොළය විසින්ම සජෙස්ට් කරන ලෝකයක්. මේ පිළිබඳව ලෝක ප්‍රසිද්ධ ස්නායු විද්‍යාඥයෙක් ඉන්නවා අනිල් සෙත් කියලා. ඔහු කියනවා controlled hallucination කියලා. දැන් ඔබ බලන්න අපි රැට දකින හීන වලට කියනවා uncontrolled hallucination කියලා. මොකද ඒකේ තියෙන්නේ අපේ හිතේ මැවෙන දේවල් විතරයි. හැබැයි අපි මේ ඇහැ අරගෙන ඉන්නකොට දකින ලෝකයක් ඒ වගේම හීනයක් පමණයි. පොඩි වෙනසකට තියෙන්නේ ඒ හීනය මේ භෞතික ලෝකයේ දේවල් එක්ක යන්තම් ගැළපීලා යන එක විතරයි. එහෙනම් අපිට එන්න පුළුවන් නිගමනය මොකද්ද? විද්‍යාවෙන් කියන්නේ දැකීම කියන්නේ ඇසෙන් කරන දෙයක් නොවේ. දැකීම කියන්නේ අඳුරේ ඉන්න මොළය විසින් ගොඩනගන ප්‍රෙඩික්ෂන් එකක් පමණයි කියලා. විද්‍යාඥයින් මේකට ප්‍රෙඩික්ටිව් කෝඩින් කියලා තමයි හඳුන්වා දෙන්නේ. මේ සොයා ගැනීම මේ නිගමනය හොයාගත්තේ බොහොම ළඟදී. නමුත් භාගතුන් වහන්සේ මීට වසර 2600කට පමණ පෙර තමයි මේක හොයාගත්තේ. අභිධර්මයේ මේ පිළිබඳව ඊටාම සියුම්ව දේශනා කරලා තිබෙනවා. ඒක නිසා අපි අර ඉස්සෙල්ලා කතා කර විද්‍යාවේ හඳුන්වන අනාවැකි යන්ත්‍රය කියන එක තමයි භාගතුන් වහන්සේ සංස්කාර සහ සංඥා විදියට හඳුන්වා දුන්නේ. අපි බලමු රූපයක් පෙනෙන මොහොතේ අපේ සිත ඇතුලේ සිදුවන වේගවත් ක්‍රියාවලිය පොඩ්ඩක් ඛණ්ඩණය කරලා. අභිධර්මයේ උගන්වනවා චක්කුද්්වාරා වීතිය කියන එක. චක්කුද්්වාර චිත්ත වීතිය. රූපයක් ඇසෙන ගැටෙනකොටම අපේ සිතේ භවාංග සිත සෙලවීම සිදුවනවා. මේකට කියන භවාංග චලනය කියලා. මෙතනදී ඇසට රූපයක් පෙනිලා ඒක හඳුනා ගැනීමට අපි නැත්තම් කියන වොත්තපණයට කලින්ම අපේ සිත විසින් අතීත දත්ත ගොඩක් ඇදලා ගන්නවා එළියට. මේකට කියන්නේ අතීත භවාංග කියලා. ඒ කියන්නේ වර්තමාන රූපය දකින්න කලින්ම සිත විසින් අතීතයේ තිබුණු පරණ ෆයිල් ටිකක් මේසයට අරගෙන ඉවරයි. ඇයි එහෙම කරන්නේ? ඇයි අර අලුත් රූපය තේරුම් ගන්න පරණ කණ්ණාඩියක් ඕන නිසා. අපි හිතන් ඉන්නේ අපි දකින්නේ ඇත්ත කියලා. අපි දකින්නේ වර්තමානය කියලා. අපි දකින්නේ මේ මොහොතේ කියලා. නමුත් අපි දකින්නේ ඇත්ත නෙවෙයි. අපි දකින්නේ අපි හදාගත්ත සංකල්ප පමණයි. පොඩි උදාහරණයක් ගමු. ඔබ පාරේ යනකොට දකිනවා වාහනයක් යනවා. ඔබ දකින්නේ මොකද්ද? ඔබ කියනවා මම දැක්ක ටොයෝටා කොරෝලා එකක් යනවා. නමුත් ඇත්තට මෙතන ටොයෝටා කතාවක් තිබුණාද? පරමාර්ථ වශයෙන් තිබුණාද? නැත. ඇසට පෙනෙන්නේ මොනවද? වර්ණ පමණයි. හරියටම තිබෙන ඒවත් අපි ගත්තොත් එහෙම යකඩ, වීදුරු, රබර්, පඨවි, ආපෝ, තේජෝ, වායෝ කියන කොටස් ටික පමණයි එතන තිබුණේ. එහෙනම් මේ ටොයෝටා කෑල්ලක් එතනට දැම්මේ කවුද?
ඒක දැම්මේ අපේ සංඥාව. රූපය ඇසට වැටෙන්න කලින් ඔබේ මතකයේ තිබුණා ටොයෝටා ලාංඡනය මෙහෙමයි. කාර් එක මෙහෙමයි. රියර් වීල්ද ෆ්‍රන්ට් වීල්ද ඔක්කොම කතන්දර ඔක්කොම ටික. අර පරණ මතක සේරම ඇවිල්ලා ඇත්ත රූපය වහලා දාලා පරණ රූපයක් අරන් කිව්ව මෙන්න ටොයෝටා එක කියලා. අන්න ඒක නිසා තමයි අපි කියන්නේ අපි ඉන්නේ සංකල්ප ලෝකයක. පඤ්ඤාත්ති කියලා මේකට කියන්නේ. එතකොට මෙතනින් අපි තවත් ගැඹුරට ගියොත් එහෙම විද්‍යාවේ කියන මේ ප්‍රෙඩික්ෂන් මේ අනාගත වාක්‍යයන් තීරණය කරන්නේ කවුද? ඒක තීරණය කරන්නේ ධර්මයට අනුව අපේ සංස්කාර. සරලව කිව්වොත් අපි දකින්නේ ලෝකය නෙවෙයි අපි දකින්නේ අපේ පුරුදු. නිකමට හිතන්න තරහ යන කෙනෙක් ඉන්නවා. එයා පාරේ ඉන්න මිනිස්සු දිහා බලන්නත් කලින්ම එයාගේ හිත ලෑස්තිලා තියෙන්නේ මූ මට මොනවා කියයිද? මූ මට මොනවා කරයිද? කියන සැකයත් එක්කනේ. ඉතින් අර මිනිස්සයා මොනවා කිව්වත් නිකන් හිටියත් මේ තරහ යන කෙනාට පේන්නේ අර රවණවා වගේමයි. එයාගේ මොළය විසින් රැවීමක් කලින්ම නිර්මාණය කරලා තිබුණේ. මම හොඳ නාට්‍යයක කතාවක් කියන්නම්. ඔබට නිකන් රසාස්වාදයේ පිණිස මම ලංකාවේ නාට්‍යයක් බලනකොට ඒ නාට්‍යයේදී අපි නිකන් නම් දෙකක් ගමු. සුන්දරේ කියලා කෙනෙක් ඉන්නවා, රංජි කියලා කෙනෙක් ඉන්නවා. එතකොට මේ සුන්දරේ දවසක් බිරිඳත් සමග යනවා බයිසිකලයේ පැදගෙන යම් ගෙදරක් ගාවින් යනකොට බයිසිකලේ හුලං ගියා. එතකොට මේ ගෙදර ඇවිල්ලා රංජිගේ ගෙදර. එතකොට රංජි සිරගත වෙලා ඉඳලා හිරෙන් පැනලා ඇවිල්ලා ඉන්නවා දැන් ගෙදර. ඊට පස්සේ දැන් මෙයාගේ බිරිඳ කියනවා සුන්දරේගේ බිරිඳ කියනවා රංජි අයියාගෙන් ගිහිල්ලා පොම්පේ ඉල්ලගෙන එන්න. එතකොට සුන්දරේ කියනවා පොම්පේ ඉල්ලන්න යන්න බෑ මිනිහා හිතාගෙන ඉන්නේ මම තමයි ඔත්තු දීලා මිනිහව හිරේ යවුවේ. ඒක නිසා මට නම් ඉල්ලන්න බෑ කියලා. කොහොම හරි අර බිරිඳ පෙරත්ත කරලා අවසානයේ මේ මිනිස්සු කියනවා හොඳයි මම යන්නම් කියලා පොම්පේ ඉල්ලන්නම්. හැබැයි මට මොනවා හරි කිව්වොත් මම කියනවා තියාගනින් උඹේ පොම්පේ මට එපා උඹේ පොම්පේ කියලා. එපාර බිරිඳක් කියනවා හරි කමන්නේ මොකක් කර කියන්නකෝ. නමුත් පොම්පේ ඉල්ලගෙන එන්න නැත්නම් අපිට හන්දියට යන්න වෙන්නේ නැහැ කියලා. දැන් ඉතින් මේ සුන්දරේ යනවා රංජිලා ගෙදරට ගිහිල්ලා තට්ටු කරනවා. රංජි එනවා එළියට. රංජිත් දැන් කාලයකට පස්සේ හිරෙන් ඇවිල්ලා ඉවරලා මේ සුන්දරේ මල්ලිව හම්බෙන්නේ කාලයකට පස්සේනේ. සුන්දරේ මල්ලි කොහොමද ජීවිතේ කියලා. අර මිනිස්සයා රෙඩි වෙලා ගියේ මොකද්ද? අර රණ්ඩු වෙන්නනේ. මේ මිනිස්සයා එකපාරට කියනවා තියාගන්නේ උඹේ පොම්පේ. මට එපා උඹේ පොම්පේ කියලා. කියලා හැරලා එනවා. අර එළියට ආපු රංජි කල්පනා කරනවා පොම්පේ මොන පොම්පයක්ද කියලා. ඒ කියන්නේ අර ගියවර දේශනාවේ කිව්වා වගේ අපි අර අච්චුව අතේ තියාගෙන යන්නේ. ඒ අච්චුවට දාලා පටස් ගාලා ඒ වෙලෙම රිසල්ට් එක දෙන්න බලා අවුට්පුට් එක දෙන්න බලාගෙන. ඒ වෙලාවේදී මොන ක්‍රියාව කරත් මොනව කරත් අපි ලෑස්තිලා ඉන්නේ ඒක වැරදි විදියට බාර ගන්නම තමයි. ඒක අර මිනිස්සයා කෙලින්ම සුන්දරේ මල්ලි කොහොමද කියලා ආව ගාම්ම තියාගන්නේ උඹ පොම්පේ කියලා ගියේ කිසිම අදාළත්වයක් නැහැ ගැලපෙන්නේ නැති කතාවක් එතනට. නමුත් මිනිහා ලෑස්තිලා හිටියේ ඒකටනේ. ඒ වගේම තමයි රාගී සිතුවිලිත්. රාගී පුද්ගලයෙක් දකින රූපය තුලින් ලස්සනක් බලාපොරොත්තු වෙනවා. එතකොට ඒ පුද්ගලයාගේ ඇස හොයන්නෙම සුබ නිමිත්තක්. සුබ නිමිත්තක් දකින්න නැති වුණෙන් පස්සේ ඉතින් එතන ප්‍රශ්නයක්. ඒක නිසා අපි තේරුම් ගන්න ඕන මේ ලෝකය පාට කරන්නේ ඉරේලියෙන් නෙවෙයි. මේ ලෝකය පාට කරන්නේ ඔබේ සිතේ ඇතිවන ලෝභ, ද්වේෂ, මෝහ කියන ක්ලේශයන් විසින්මයි. ඔබේ හිතේ තියෙන පාට තමයි එළියට පේන්නේ. මේ කාරණාව ප ဋ ාණම් මහපකරණේ භාගතුන් වහන්සේ විස්තර කරේ උපනිස්ස ප්‍රත්‍ය කියලා න්‍යාය. පුරිමා කුසලා ධම්මා පච්චිමානං කුසලානං ධම්මානං උපනිස්සය පච්චේන පච්චයෝ. මේක සරලව කියනවා නම් අතීතයේ අපි පුරුදු කරපු දේවල් වර්තමානයේ උපදින සිතට බලවත් ලෙස උපකාර වෙනවාය. ඔබ කෙනෙක් හතුරෙක් කියලා දකින්නේ එයා අද කරපු දෙයක් නිසා නෙවෙයි. අතීතයේ ඔබේ හිතේ තැම්පත් වෙලා තියෙන ද්වේෂ සහගත මතකයක් නිසා. ඒ වගේම තමයි ඔබ යම් රූපයකට ආස කරන්නේ ඒ රූපයේ තියෙන ලස්සනක් නිසා නෙවෙයි. ඔබේ හිතේ තියෙන කාමරාග සංස්කාරය නිසා. විද්‍යාවේ කියන ප්‍රෙඩික්ටිව් කෝඩින් කියන්නේත් මෙන්න මේකටම තමයි. මොළය කියන්නේ පරණ දත්ත නැත්නම් අපි කියනවා ප ဋ ාණයෙන් උපනිස්සය අරගෙන අලුත් ලෝකයක් මවන එක. ඒතර කෙනෙක්ට හිතෙන්න පුළුවන් මෙච්චර ගැඹුරු විද්‍යාත්මක අභිධර්ම කතා කරන අපි පැහැදිලි කරන දේ ඇත්තටම මේ වගේ සිද්ධිය සාමාන්‍ය ජීවිතේ අපේ වෙනවාද කියලා. ඔව් අනිවාර්යයෙන්ම වෙනවා. අපි හැමෝම අහුවලා තියෙන මේ වගේ මහා මුලාවකට. දැන් නිකමට හිතන්න ඔබ රෑ වෙලා ගෙදර යනවා. පාරේ හොඳටම කරුවරයි. හරියට අපේ අවිද්‍යාව වගේ. එක පාරටම ඔබේ කකුලේ යම් මෘදු දෙයක් ගෑවෙනවා කියලා හිතන්නකෝ. ඔබ ගැස්සිලා බිම බලනකොටම ඔබ දකිනවා බිම දිගට වැතිරිලා ඉන්න වක් ගැහුණු රූපයක්. එතකොට මොකද්ද වෙන්නේ? ඔබේ ඇඟ හිරි වැටලා යනවා.
හදවත වේගයෙන් ස්පන්දනය වෙන්න පටන් ගන්නවා. දාඩිය දාන්න ගන්නවා. ඔබ කෑ ගහන මොකක් කියලාද? සර්පයෙක් කියලා. පණ එපා කියලා තියෙන දුවලත් ඉවරයි. මේ අසුරුසනක වේගයකින් අපි. දැන් පොඩ්ඩක් හිතලා බැලුවොත් එහෙම ඇත්තටම සිද්ධ වුණේ මොකද්ද? ස්නායු විද්‍යාවට අනුව ප්‍රෙඩික්ටිව් කෝඩින් එකක් තමයි එතන සිද්ධ වුණේ. එතන පළවෙනිම දේ උනේ අනතුරු ඇඟවීම. දෙවෙනි දේ තමයි අනාවැකිය. ප්‍රෙඩික්ෂන් කිව්වේ. ඔබේ මොළය විසින් ඔබේ ආරක්ෂාව ගැන හිතලා ක්ෂණිකව තීරණයක් ගත්ත මොකද්ද? මොළය හිතුවා මේක කඹයක් කියලා අතගාලා බලනවට වඩා සර්පයෙක් කියලා පැනලා දුවන එක ඇඟට ගුණයි කියලා. තුන්වෙනි එක තමයි මායාව. හැලුසිනේෂන්. ඒ නිසා මොළය විසින්ම තප්පරයකටත් අඩු කාලයකදී අර කඹ කෑල්ල උඩින් පැනලා සර්පයෙක්ගේ රූපයක් කියලා සුපර් ඉම්පෝස් කරා. ඇත්තටම ඔය වෙලාවේ ඔබට පෙවුනේ නිකන් දඟර ගහලා ගිය සෙවණැල්ලක් වගේ නෙවෙයි. ඔබට පෙවුණා සර්පයාගේ කොරපොතු, දිලිසෙන ඇස්. පෙනේ තිබුණා නම් පයන්න පෙවුණ පවා ඔබ කියනවා මේ පයන්නත් තිබුණා, පෙනෙත් තිබුණා. ණයෙක් තමයි හිටියේ. ඔය දැන් නම් තියෙන කඹයක් වුණාට හිටියේ ණයෙක්. ඒ තරම් ඔබට අර ඔබේ මනසේ එක රෙජිස්ටර් කරනවා දැක්කේ ණයෙක්මයි කියලා. ධර්මයේ මේකට කියන්නේ distortion of perception කියලා. සංඥා විපල්ලාසය. බලන්න ඔබේ ඇස චක්කු ප්‍රසාදය දැක්කේ වර්ණ රූපයක් පමණයි. ඒ රූපය තුල විෂ තිබුණාද නැත? ඒ රූපය තුල බිය තිබුණාද නැත? නමුත් ඔබේ මනස සංකාර කියන්නේ අතීතයෙන් සකස් වන දේවල්. අතීත සංකාර කියලා කියවනකොටම අතීත කාලේ තමයි කියවෙන්නේ. අන්නේ සංකාර විසින් තමයි එතනට සර්පයා කියන සංකල්පය ගෙනත් දැම්මේ. මේක ප ဋ ාණ ණය එක්ක ගලපලා බැලුවොත් එහෙම එතන තිබුණේ කඹයක් විතරයි හැබැයි. ඒක තමයි ආරම්මන ප්‍රත්‍ය. නමුත් ඔබේ සිතේ තිබුණේ සර්ප බියක්. ඒක තමයි උපනිස්ස ප්‍රත්‍යය. ඒ පරණ බිය නිසා සිත විසින් අර කඹය වැරදියට අර්ථකථනය කරා. ඒක නිසා ඔබ දිව්‍ය කාට බයද? ඔබ දිව්‍ය එළියේ හිටපු සර්පයෙක්ට බය නෙවෙයි. ඔබ දිව්‍ය ඇතුලේ හිටපු සර්පයෙක්ට බයයි. එළියේ තිබුණ කඹයකට බයද? ඒත් නෑ. ඔබ දිව්‍ය ඇතුලේ හිටපු සර්පයෙක්ට බයයි. ඊට පස්සේ කෙනෙක් ඔතනට ඇවිල්ලා ටෝච් එකක් ගහපු ගමන් ටෝච් එක ආලෝකය කියලා හිතන්නකො, ප්‍රඥාව කියලා හිතන්නකො. ඔබ දකිනවා අයියෝ මේක සර්පයෙක් නෙවෙයිනේ. කඹ කෑල්ලක්. නමුත් අපි පිළිගන්නවද? ඒ වෙලාවට නම් පිළිගන්නේ නැත. නෑ ඔය කඹේ නෙවෙයි, ඔය කඹේ තිබුණ උතන. හැබැයි සර්පයක් හිටියෝ හරි. එතකොට නැවතත් අපි ප්‍රශ්නයක් අහනවා අපෙන්ම. එහෙනම් ටෝච් එක ගහපු ගමන් සර්පයා වාෂ්ප වෙලා ගියාද? සර්පයා එර්දියෙන් ගියාද? ඌ කැලේට දිව්වද? පොළොව පලාගෙන ගියාද? සර්පයා යන්න නම් ඌ එතන ඉන්න ඕනනේ. සර්පයා කවදාවත් එතන හිටියේ නැත්නම් යන්න සර්පයෙකුත් නැහනේ. සර්පයා උපන්නෙත්, සර්පයා ජීවත් වුනේ, සර්පයා මැරුණෙත් ඔබේ හිත තුලමයි. මේක තමයි දර්ශනය කියන්නේ. ප්‍රඥාව නම් ටෝච් එක ගැහුවම, සතිය පිහිටුවම එක දෙයයි සිද්ධ වුණේ. අලුත් දත්තයක් මොළයට ලැබුණා. මොළය එයාගේ වැරදි අනාවැකිය නිවැරදි කරගත්තා. බුදුදහමේ මේක හඳුන්වන්නේ යථාභූත ඥානය පහළුණා කියලා. ඒ උදාහරණයට අනුව මම මේ ගලපන්නේ ඇත්ත දැක්කම බොරුව ඉබේම නැති වෙලා යනවා. අපිට මේ කඹ උපමාව එතනින් නවත්තන්නට හැකියාවක් නැහැ. ඔබේ මුළු ජීවිතේම ඔච්චරයි සිද්ධ වෙන්නේ. ඔබේ තරහකාරය දිහා බලන්නකෝ. ඔබ දකින්නේ මිනිස්සෙක්, කඹයක්. නැත්නම් ඔබ දකින්නේ ද්වේෂය විසින් මවාගත් සර්පයද? ඔබේ දරුවා බිරිඳ සැමිය දිහා බලන්නකෝ. ඔබ දකින්නේ ඒ අයගේ ඇත්ත ස්වභාවයද? නැත්නම් ඔබේ රාගය, ද්වේෂය, මෝහය විසින් මවාගත්ත ඒ ආකාර චරිතයන්ද? මේ හැම වෙලාවෙම අපි කරන්නේ කඹවලට රැවටිලා ඒවා සර්පයෝ කරගෙන එක්ක බය වෙනවා, එක්ක කැමති වෙනවා. නමුත් ඇත්තට මෙතන තියෙන්නේ මොකද්ද? ශුන්්‍යතාවයක් පමණයි. ඒක එතකොට අපිම තමයි ඒකට අර්ථකථනය දීලා දුක් විඳින්නේ. එහෙනම් අද නිගමනය මොකද්ද? සර්පයා මරන්න එපා. සර්පෙක් නැහැ කියලා තේරුම් ගන්න එක තමයි කරන්න ඕන. ඒ වගේම එළියේ ඉන්න හතුරු මරන්න යන්නත් එපා. ඔබේ හිතේ ඉන්න ද්වේෂ නැති කරගත්ත නම් ඇති. එතකොට හතුරු පේන එක නතර වෙලා යනවා. අපි කලින් කතා කරේ පණ නැති කඹ කෑල්ලක් ගැනනේ. නමුත් මේ මොළයේ මායාව ඊට වඩා භයානක විදිහට බලපාන්නේ කොතනටද? ඒක තමයි ඔබේ පෞල් ජීවිතේට. දැන් අපි මේක අපේ ජීවිතේට ප්‍රායෝගික තලයකට ගමුකෝ. අපි කලින් කතා කරානේ මොළය කියන්නේ අනාවැකි යන්ත්‍රයක් කියලා. ඇත්තටම විද්‍යාත්මක බැලුවොත් අපේ මොළය කියන්නේ හරිම කම්මැලි. ඒ වගේම කාර්යක්ෂමතාවය විතරක්ම බලන යන්ත්‍රයක්. මොළයට ඕන ශක්තිය ඉතිරි කර ගැනීමට පමණයි. හැම තප්පරේම අලුතෙන් හිතන්න ගියොත් මොළයට මහන්සියක් ඇති වෙනවා. ඒ නිසා මොළය පාවිච්චි කරන්නේ ෂෝට් කට්ස් විතරයි.
දැන් මේක ඔබේ පෞල් ජීවිතයට ගලපලා බැලුවොත් එහෙම ඔබ හවස වැඩ ඇట్లా ගෙදර යනකොට ඔබේ බිරිඳ හෝ ඔබේ සැමියා හෝ යමක් ඔබට කියනවා. ඔබේ දරුවෙක් හරි ඔබට යමක් කියනවා. දැන් හොඳට කල්පනා කරලා බලන්න ඔබට ඇත්තටම ඇසුනේ ඒ පුද්ගලයා අද කියපු වචනයද නැත්නම් අවුරුදු 10ක් 15ක් තිස්සේ අපි හිතමු විවාහ වෙලා ඉන්න කෙනෙක් කියලා. අන්න ඒ පුද්ගලයාගේ චරිත සහතිකයද ඔබට ඇහුනේ. විද්‍යාවට අනුව මොලේ කරන්නේ මෙන්න මේක. ඒ පුද්ගලයා අද කියන දේවල් අහන්න මහන්සි වෙන්නේ නැත මොලේ විසින්. මොලේ කරන්නේ පරණ ෆයිල් එකක් අදලා අරගෙන ඕක කොහොමත් එහෙමනේ. ඕක නිතරම කියවනෝනේ. තේරුමක් නැහැනේ. නමුත් ස්නායු විද්‍යාවේ සඳහන් වෙනවා මොලේ සෛල පවා හැම මොහොතේම වෙනස් වෙනවා. අලුත් සම්බන්ධතා හදනවා. අභිධර්මයේ කියනවා එක චිත්තක්ෂණය ගානේ මේ නාම රූප પરම්පරාව අලුත් වෙනවයි කියලා. එහෙනම් ඊයේ හිටපු කෙනා අද නැත. ඒක සම්පූර්ණයෙන්ම අලුත් සම්තතියක්. නමුත් ඔබ අර මිනිස්සයා ඔබගේ ස්වාමි පුරුෂයා දරුවා බිරිඳ දිහා බලලා මොකද්ද කියන්නේ? හැමදාම ඔය මිනිස්සයා ඔහොමයි කියලා කියනවා. විද්‍යාත්මක බැලුවොත් ටෙක්නිකලි බැලුවොත් ඒක බොරුවක්. දාර්ශනිකව බැලුවොත් එහෙම ඒක මෝඩකමක්. ආධ්‍යාත්මිකව බැලුවොත් ඒක මහා අපරාධයක්. ඇයි? ඔබ එතනදි කරේ මොකද්ද? අද ඉන්න ජීවමාන මිනිස්සුව මරලා දාලා ඔබේ ඔළුවේ ඉන්න පරණ රූපයක් එතනට ආදේශ කරපු එක විතරයි. මේක තේරුම් ගන්න මම ඔබට හොඳ ආයතනික උදාහරණයක් දෙන්න. ඔබ ආයතනවල වැඩ කරන මිනිස්සුන් හැටියට මේක ඉතා වැදගත්. ඔබ දන්න දෙයක් මේ මම පෙන්නන්න හදන්නේ. නිකමට හිතන්න ඔබ ලොකු කම්පැනි එකක CEO කෙනෙක්. හරි බොස් කෙනෙක් ඔය හරි. ඔබ ඔබේ සේවකයෝ ඉන්නව ලේබල් කරපු. මේ මිනිස්සයා වැඩක් කරන්නේ නැති කෙනෙක්. කේලමෙක්. මොකක් හරි එකක්. මොකද ඔබේ මොලේ තිබෙනවා කන්ෆර්මේෂන් බයස් කියලා භයානක පුරුද්දක්. ඒ කියන්නේ Taman ගත්ත තීරණය හරි කියලා ඔප්පු කරන්න සාක්ෂි හොයන පුරුද්දක්. දැන් අපි හිතමු අර සේවකයා අර ලේබල් කරපු සේවකයා වැඩක් කරන්නේ නැහැ කියලා හොඳ වැඩ 50ක් කරා කියලා. නමුත් ඔබේ මොළයට ඒක පේන්නේ නැත. හැබැයි මේ මිනිස්සයා හොඳ වැඩ 50ක් කළා 51 අතින් පොඩි වීදුරුවක් බිඳනවා අතින්. ඔබේ මොළය මොකද්ද කරන්නේ? කෑ ගහලා කියන ඔබට අන්න දැක්කද මම කිව්වනේ. මූ වැඩක් කරන්නේ නැහැ හරියට. දැන් ඇත්තට මෙතන උනේ ඒ පුද්ගලයාට වැඩ බැරි එකද නැත. එතන උනේ ඔබ උත්සාහ කරේ ඒ පුද්ගලයාගේ වැඩ හදන්න නෙවෙයි. ඔබ උත්සාහ කරේ ඔබේ මතය ආරක්ෂා කරගන්න. ඔබගේ පවුල ඇතුළත් වෙන්නේ ඕකම තමයි. අපි දරුවන්ට කියනවා ඔබ හරි කම්මැලි පොතක් බලන්නේ නැහැ උඩ එහෙම කියලා. ඊට පස්සේ දරුවා කොච්චර පාඩම් කරත් අපිට පේන්නෙම ෆෝන් එක ඔබන වෙලාවට විතරයි. පොත්පත් බලද්දී අපිට ඒක පේන්නෙම නැත. ෆෝන් එක අතර ගත්තකම අපිට පේනවා මූ කොයි වෙලේ ෆෝන් එකේම තමයි. ඇයි ඒ මොලේට ඕන මම හරි කියලා ඔප්පු කරන්න විතරයි. ධර්මයේහි අපි මේකට කියන සංස්කාර චක්‍රය කියලා. අපිම බොරුවක් හදාගෙන අපිම බොරුව ඇත්තක් කරගෙන අපිම සාක්ෂි එකතු කරන සිද්ධියක් තමයි මෙතන සිද්ධ වෙන්නේ. දැන් කෙනෙක් අහන්න පුළුවන් කොහොමද එහෙනම් මෙතනින් ගැලවෙන්නේ කියලා. මේකට තියෙන විසඳුම භාවනාවක් විතරක් නෙවෙයි මේකට පැවැත්ම පිළිබඳ නිවැරදි කිරීමක් සිදු කරගත යුතුයි. ඔබ අද ගෙදර ගිහිල්ලා මෙහෙම කරන්නකෝ. ඔබේ බිරිඳ හෝ දරුවා හෝ සැමියා හෝ දිහා බලනකොට හිතාමතාම ඔබේ ඔළුව රීසෙට් කිරීම සිදු කරන්න. රීසෙට් කරගෙන හිතින් ප්‍රශ්නයක් අහන්න මම මේ දකින්නේ මගේ පරණ බිරිඳද මගේ පරණ සැමියාද මගේ පරණ දරුවාද නැත්නම් මේ මොහොතේ ඉපදිලා ඉන්න මේ අලුත් රූප සම්තතියද? අන්න ඒ වෙලාවේ ඔබට ලොකු වෙනසක් දැනේවි. ඔබේ දරුවා දිහා බිරිඳ දිහා අලුත් ඇහැකින් බලන්න පටන් ගනීවි. සෙන් බුදුදහම මේකට කියන්නේ බිගිනර්ස් මයින්ඩ් කියලා. ඒකට හැම මොහොතෙම ලෝකය දිහා හරියට අපි මුල් වතාවට ලෝකය දිහා දකිනවා වගේ බලන්න පුරුදු වෙන්න. එතකොට තමයි ඔබට පේන්නේ එතන ඉන්නේ මම දන්න පරණ දත්ත නෙවෙයි ජීවමාන අලුත් මිනිස්සෙක්. අපි දකින ලෝකය අපේ සංඥා සංකාර විඥාන එකතු වෙලා හදන නිර්මාණයක්. හැබැයි බුදුදහම විද්‍යාවටත් වඩා අඩියක් ඉස්සරහට යනවා. විද්‍යාවෙන් පෙන්නවා ලෝකය මායාවක් කියලා. බුදුදහමෙන් පෙන්නවා ඒ මායාව දකින පුද්ගලයාත් මායාවක් කියලා. අපි හිතන් ඉන්නේ මම කියලා කෙනෙක් මේ S2 අස්සේ ඉඳගෙන මේ ලෝකය දිහා බලාගෙන ඉන්නවා කියලානේ. අපි කියනවා මම තරහා ගිය කෙනෙක්. මම අහිංසකයි. මම නිශ්ශබ්දයි. මම නිවැරදි. මේ ඔක්කොම මොනවද? මේ ඔක්කොම අතීත මතකයන් එකතු කරලා හදාගත්ත බ්‍රෑන්ඩ් ස්ටේට්මන්ට්ස්. ඊටත් අමතරව මොකද්ද ප්‍රශ්නේ මෙතන තියෙන්නේ? අපි ගැන බොරු ෆයිල් එකක් හදාගෙන තියෙන්නේ. ඇත්තටම බැලුවොත් එතන මම කියලා ස්ථීර කෙනෙක් නැත. එතන තියෙන්නේ හට ගන්න නැතිවන ක්‍රියාවලියක් පමණයි කියලා අපි තේරුම් ගත යුතුයි.
ඉතින් නිවන් දකින්නවා කියලා කියන්නේ මොකද්ද? නිවන් දකින්නවා කියලා කියන්නේ මේ ලයිව් ස්ට්‍රීම් එක දිහා බලාගෙන ඉන්න එක විතරක් නෙවෙයි. නිවන් දකින්නවා කියලා කියන්නේ මේක බලන්න ඇතුලේ කවුරුවත් නැහැ කියලා තේරුම් ගන්න එක. හරියට සිනමා ශාලාවක ෆිල්ම් එකක් යනවා. ඒ ෆිල්ම් එකේ දුක, සතුට, ප්‍රීතිය, සෞභාග්‍ය සියලුම දේ තියෙනවා. හැබැයි ඒක බලන්න කිසිදු ප්‍රේක්ෂකයෙක් සිනමා ශාලාව ඇතුළත නැත. Suffering without a sufferer. අන්න ඒක තමයි පරම විමුක්තිය. එහෙනම් ප්‍රායෝගිකව අපි මොකද්ද කරන්න ඕන? ඔබට කෙනෙක්ව පේනකොටම, ඔබට තරහක් යනකොටම ඒක මර්ධනය කරන්න යන්න එපා. සර්පයා මරන්න යන්න එපා. කරන්න තියෙන එකම දෙයයි හිතෙන් අහන්න මේ රූපය මවන්නේ මගේ ද්වේෂය විසින්ද? මේ ලස්සන මවන්නේ මගේ රාගය විසින්ද? අන්නේ රැවටීම හඳුනා ගන්න සැනින්ම අර සර්පයා අතුරුදහන් වෙලා යාවි. කඹයක් බවට පත් වේවි. සතිය කියන්නේ අන්නේ ටෝච් එකට. ප්‍රඥාව කියලා කියන්නේ අර වැරදි දැක්ම නිවැරදි කරන correction algorithm එකට. ඒක නිසා මතක තබා ගන්න ඔබේ දුක තියෙන්නේ එළිය නෙවෙයි. ඔබේ දුක තියෙන්නේ ඔබේ මොළය විසින් ගොතන ලද කතන්දරයට ඔබ අයිතිවාසිකම් කියන තාක්කල් විතරයි. ඒ අයිතිවාසිකම් මත්තරිය දාට ඔබ නිදහස්. ඒ නිසා අපි මෙච්චරලා කතා කරේ අපි ජීවත් වෙන්නේ අපි මවා ගන්න බොරු ලෝකයක. අපේ මොළය සංකාර සහ මතකයන් එකතු කරලා රවට්ටනවාය අපි මේකට ඇත්ත එකම විසඳුමයි කියලා. ඒ කියන්නේ අනාගත යන්ත්‍රය නවත්තීමට තියෙන එකම විසඳුමයි කියලා. ඒක තමයි භාග්‍යතුන් වහන්සේත් බාහ්‍ය දාරුජීරියට දුන්න විශ්වීය උපදේශ. එකම ගැලවීමේ යාන්ත්‍රණය අපිටත් තියෙන එච්චරම තමයි. තස්මාතිහතේ බාහ්‍ය ඒවං සික්කිතබ්බං දිත්තේ දිත්තමත්තම් භවිස්සති. සුතේ සුතමත්තම් භවිස්සති. මුතේ මුතමත්තම් භවිස්සති. විඤ්ඤාතේ විඤ්ඤාතමත්තම් භවිස්සති. බාහ්‍ය නුඹ මේ විදියට හික්මෙන්න දකින විට දැකීමක් පමණක් වෙයි. මේක ඉතා ගැඹුරුයි. මේකෙන් කියන්නේ ඇස් පියාගෙන ඉන්න කියලා එකක් නෙවෙයි. මේක කියන්නේ ඇසට පෙනෙන අපි කියන්නේ රෝ ඩේටා එක එනවත් එක්කම ඔබේ සිතේ මැවෙන අර්ථකථනය අතර තිබෙනවා නම් යම්කිසි සම්බන්ධතාවයක් ඒක කපලා ඉවත් කරන්න. සාමාන්‍ය කෙනාට වෙන්නේ මොකද්ද? රූපය දකිනවා, ඒක ගෑනු ළමෙක් කියලා හඳුනා ගන්නවා, ලස්සනයි කියලා හිතනවා, රාගය උපදිනවා. මේක දාමයක්, චක්‍රයක් මේක. නමුත් රහතන් වහන්සේට වෙන්නේ මොකද්ද? රූපය දකිනවා, දැකීම සිද්ධ වෙනවා, එතනින් ඉවරයි කතාව. ෆුල් ස්ටොප්. එතන ඉහාට කවුද, මොකද්ද, ලස්සනද, කැතද කියන ෆයිල් මුකුත්ම මේසේ උඩට ගන්නේ නැත. අපි කලින් කතා කරන්නේ මොළය කියන්නේ අනාවේකී පළ කරන යන්ත්‍රයක් කියලා. භාවනාව කියන්නේ මේ අනාවේකී යන්ත්‍රයේ ඕෆ් බටන් එක කියලා හිතා ගන්න. අපි මයින්ඩ්ෆුල්නස් ඉන්නවා කියලා කියන්නේ මොකද්ද? අපි මොළයට කියනවා මට පරණ දත් එපා, මට පරණ මතක එපා, මට මේ මොහොතේ ඇසට පෙනෙන දේ විතරක් දියන් කියලා. වෙනදට මොළය කරන්නේ ඇසෙන් එන දත් එන්න කලින්ම උඩ ඉඳගෙන අනාවැකියක් යවන එක. සතිය දිනු කරාන් පස්සේ සතිය කියලා කියන්නේ සිහිය. දිනු කරාම වෙන්නේ මොකද්ද? අර උඩ ඉඳන් එන අනාවැකිය બ્લોක් වෙනවා. එතකොට ඔබ දකින්නේ මතකය නෙවෙයි, ඔබ දකින්නේ පරම සත්‍ය. මේක අභිධර්මයේදී තා සියුම්ව විග්‍රහ කරනවා අපේ සිතේ කෙලෙස් උපදින්න ජවන් කියන අවස්ථාවලදී. සාමාන්‍ය පුතත්ජන කෙනෙක්ගේ රූපයක් දැක්කම එයාගේ ජවන සිත දුවන්නේ රාගයෙන්, ද්වේෂයෙන්, මෝහයෙන්. ඇයි? එයාගේ අයෝනිසෝ මනසිකාරය නිසා. නමුත් යෝගාවචරයා මොකද්ද කරන්නේ? එයා යෝනිසෝ මනසිකාරය දැන්ට යොදවනවා. එතකොට ජවන සිත් වලට කෙලෙස් එන්නේ නැත. ඒතර සාමාන්‍ය පුද්ගලයාගේ ක්‍රියාත්මක වෙන්නේ මහා කුසල්. රහතන් වහන්සේ කෙනෙක්ගේ ක්‍රියාත්මක වන්නේ ක්‍රියාසිත. ඒතර අවසාන වශයෙන් තදාරම්මන ගැටලුව විසඳගත්තොත් එහෙම සාමාන්‍ය අපි රූපයක් දැක්කම මම කලින් කිව්වා අපේ මනස ඒක රෙජිස්ටර් කරගන්නවා මනසේ. මේක මගේ, මේක ලස්සනයි කින්ද මන්ද. නමුත් දිත්තේ දිත්තමත්තන් වුණාම සිත රූපය අල්ලගන්නේ නැත. රූපය ඇවිත් ගැටිලා නිරුද්ධ වෙලා යනවා. හරියට නෙළුම් කොළයට වතුර වටනට රැඳෙන්නේ නෑ වගේ, තෙමෙන්නේ නෑ වගේ. ප ဋ ාණ මහ ප්‍රකරණයේ සඳහන් ආසේවන ප්‍රත්‍යක් ගැන අපි කතා කරන්නේ. අපි මේ සසර පුරාම පුරුදුනේ මොකද්ද? එක්කෝ දකින්න දෙයට ආස කරන්න, එක්කෝ නැත්නම් තරහ ගන්න. මේක යකඩ වගේ ඝන වෙච්ච පුරුද්දක්. නිවන් දකින්නවා කියලා කියන්නේ මොකද්ද? යකඩ පුරුද්ද. එහෙම නැත්නම් ඒ ආසේවන ප්‍රත්‍ය කඩලා දාන එක. කොහොමද කඩන්නේ? එතනට සතිය කියන තිරින්ගිය අවශ්‍ය කරනවා. ඔබ හිතන්න රූපයයි ඇසයි ගැටෙනවා. ඊට පස්සේ වේදනාවක් එනවා. සුඛ දුක අදුක්කම සුඛ විය හැකි. අන්න එතන තමයි තීර්ණාත්මකම තැන. සාමාන්‍ය කෙනා මෙතනදී තණ්හාව ඇති කර ගැනීම සිදු කරනවා. එතකොට පටිච්චසමුපාදය කැරකීම ක්‍රියාවලිය ආරම්භ වෙනවා. නමුත් සතිය ඇති කෙනා, සිහිය ඇති කෙනා මෙතනදී ස්ටොප් කිරීම තමයි සිදු කරන්නේ. එයා දකිනවා මේක රූපයක් විතරයි, මේක ඇති වුණා නැති වුණා. මේක මගේ කවුරුවත් නෙවෙයි. අන්න එතනදී භයානක සංසාර චක්‍රය කැඩී යාම සිදු වෙනවා.
අන්න එතන තමයි නිවන තිබෙන්නේ. මේ දේ ප්‍රායෝගිකව කරන්න ලේසිම ක්‍රමය තමයි මම කියන්නේ නිකමට හිතන්න ඔබ චිත්‍රපටයක් බලනවයි කියලා. ඔබ තිරේ ඉන්න නළුව දිහා බලාගෙන හිටියොත් මොකද වෙන්නේ? ඔබ අඬනවා, hina වෙනවා, ඔබ රැවටෙනවා. නමුත් ඔබ නිකමට හැරලා බැලුවොත් කවුද මේ පිටිපස්සේ ඉඳන් ප්‍රොජෙක්ටර් එක එළියට එවන්නේ කියලා ඔබ දකිනවා මේක නිකම්ම ආලෝක ධාරාවක් විතරයි කියලා. එතකොට ඔබේ ඇඬීම, සිනහව ඉබේම නතර වෙනවා. අන්න ඒ වගේ ඇසට පෙනෙන ලෝකය දිහා බලාගෙන ඉන්න එපා. ඒ ලෝකය මවන සිත දිහා බලාගෙන ඉන්න. මේ මගේ හිත නේද මේ රූපය මවන්නේ. මේ හිත නේද මේක ලස්සනයි කියලා කියන්නේ. මැවුම් කරු අතේ මාට්ටු වුණොත් මැවීම නතර වීම ස්වභාවිකම සිද්ධ වෙනවා. මායාව එළි වුණොත් මැජික් එක ඉවර වෙනවා. අන්න එදාට තමයි ඔබ ලෝකයේ නිදහස් කියලා සඳහන් කරන්නේ. අද අපි බොහෝ ගැඹුරු අධ්‍යයනයක් කරේ. නමුත් සරල ලෙස ඔබට වැටහෙන්නේ නැති. අපි විද්‍යාව පැත්තෙන් දැක්කා ඇස සහ මොළය එකතු වෙලා කොච්චර රවට්ටනවද කියලා. අපි දැක්කා අපි ජීවත් වෙන්නේ වර්තමාන කාලයේ නෙවෙයි තප්පර භාගයක් පරණ අතීතයක කියලා. ඒ වගේම අභිධර්මයෙන් අපි දැක්කා අපි දකින්නේ එළියේ තියෙන ලෝකයක් නෙවෙයි අපි හිතේ තියෙන කෙලෙස් සහ පරණ මතකයන් තමයි දකින්නේ. එනම අද දවසේ මම ඔබට දෙන අවසාන පණිවිඩ තුන මේකයි. ඔබ දකින්නේ ඔබමයි. ඔබ ලෝකය දිහා බලනවා කියලා හිතුවට ඇත්තටම ඔබ බලන්නේ කණ්ණාඩියක් දිහා. ලෝකය නපුරුයි කියලා පේනවා නම් ඒ ඔබේ හිතේ තියෙන ද්වේෂය. ලෝකය ලස්සනයි කියලා පේනවා නම් ඒ ඔබේ හිතේ තියෙන රාගය. ලෝකය ඇත්තක් කියලා පේනවා නම් ඒ ඔබේ හිතේ තියෙන මෝහය. ඉතින් ලෝකය හදන්න යන්න එපා, කණ්ණාඩිය පිහද ගන්න. එතකොට ඔබට ලෝකය ඉබේම හැදේ. ඊළඟ පණිවිඩය මැවුම් කරුට අහු වෙන්න එපා. ඔබේ හිත කියන්නේ දක්ෂ මැජික්කාරයෙක්. ඒ පුද්ගලයා රැයට හීන මවනවා විතරක් නෙවෙයි දවල්ටත් හීන මවනවා. මේ පේන බිරිඳ, ගෙවල්, දරුවා සියලු දේම මායාවක් පමණයි. ඒ මායාවට රැවටිලා දුක් විඳින්න එපා. තුන්වෙනියට නිවන් කියන්නේ අවදි වීම. හැමෝම ඉන්නේ ලොකු නින්දක. අපි හිතාගෙන ඉන්නේ අපි ඇහැරලා ඉන්නේ කියලා. නමුත් අපි ඉන්නේ අවිද්‍යාවේ. ඒ නිසා භාගතුන් වහන්සේ දේශනා කළේ මේ හීන ලෝකයෙන් හැරෙන්න කියලා. කොහොමද හැරෙන්නේ? දිත්තේ දිත්ත මත්තං, සුතේ සුත මත්තං, මුතේ මුත මත්තං, විඤ්ඤාතේ විඤ්ඤාත මත්තං. දකින දෙයක් පමණක් කරගන්න. ඒවට කතන්දර එකතු කරන්න යන්න එපා. ඔබේ හිතට එන අනාවැකි සියල්ලම නවත්තන්න. එතකොට ඔබට පෙනේවි මේ ලෝකයේ කිසිම දෙයක් නිත්‍ය නැත. හැම දෙයක්ම අනිත්‍ය වෙලා නැති වෙලා යෑම තමයි සිදුවන්නේ. අන්නේ වෙනස් වීම දකින කෙනා මේ බොරු ලෝකයෙන් සදහටම නිදහස් වෙනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි.